මම සන්තුක එකනායක. ඔයගොල්ලන්ට පොරොන්දු වෙන විදිහටම අපි පළවෙනි වීඩියෝ එක අද රිලීස් කරා. අපි අද කතා කරන්න යන්නේ ලෝකෙට අලුතෙන්ම ආපු මිරර්ලස් කැමරාවක් ගැන. මිරර්ලස් කැමරා කියලා කිව්වට පස්සේ ඔයගොල්ලන්ට වැඩි හරියක් මතක් වෙන්නේ Sony කැමරාවක් ගැන. මොකද දැනට ලෝකයේ වැඩිම හරියක් මිරර්ලස් කැමරා නිෂ්පාදනය කරන ආයතනයක් තමයි Sony කියන්නේ. ඒත් අපි අද කතා කරන්න යන්නේ Sony කැමරාවක් ගැන නෙමෙයි. අපි අද කතා කරන්න යන්නේ Canon ලෝකෙට අලුතෙන්ම ආපු අලුත්ම සමාජිකයා ගැන. ඒ තමයි Canon EOS R. මේ තියෙන Canon ලෝකෙට අලුතෙන්ම ආපු Canon EOS R කියන කැමරා එක. මිරර්ලස් පවුලේ අලුත්ම සමාජිකයා. මේක full frame කැමරා එකක්. Canon ලගේ මුලින්ම ආපු full frame කැමරා එක. අපි මේක දැන් unbox කරන්න හදන්නේ. මේක තමයි ලංකාවේ පළවෙනිම Canon EOS R කැමරා එකේ unboxing වීඩියෝ එක. අපි දැන් බලමු මේක ඇරලා මේක ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. මේ කැමරා එක ළඟකදී ආපු නිසා ගොඩක් කට්ටිය ගාව මේ කැමරා එක ලංකාවේ නැහැ. දැන්ටමත් ලංකාවේ 6 දෙනෙක් ගාව වගේ තමයි මේ කැමරා එක තියෙන්නේ. මේකේ අපේ තියෙනවා කැටලොග් එක තියෙනවා. ඊට පස්සේ කැමරා එකේ බෙල්ට් එක තියෙනවා. කැමරා එකේ චාර්ජර් එක තියෙනවා. මේක LPE6 කියන බැටරිය යූස් කරන්න පුළුවන් චාර්ජර් එකක්. මෙතන තව කේබල්ස් දෙකක් තියෙනවා. මෙතන තියෙනවා කැමරා එකේ බැටරි එක. ඇත්තටම කියනවා මේ බැටරි එක බොහොම ෆේමස් බැටරි එකක්. Canon කැමරාස් ගොඩක් වලට ආවේ මේ බැටරි එක. මේක තමයි LPE6 කියන බැටරි එක. හැබැයි මේකට නම් එන්නේ LPE6N කියන මොඩල් එක. මොනවා වුණත් මේ බැටරි දෙකම මේ කැමරාවට පාවිච්චි කරන්න පුළුවන්. බලමු මේකත් පොඩ්ඩක් දිගහැරලා. මේ තියෙන්නේ බැටරි එක. මෙන්න මේ බැටරි කේස් එකක් තියෙනවා. මේ ගොඩක් කට්ටිය මේක වරද්දලා ඉවරලා මේ උඩින් තමයි මේක අරින්නේ. එහෙම අරින්න යන්න එපා කවදාවත්. මේ බැටරි එක මෙන්න මේ සයිඩ් එකෙන් ඇද්දාම බොහොම ලේසියෙන් මේක ගලව ගන්න පුළුවන්. මෙන්න මෙතන පුංචි බැටරි එක සිම්බල් එකක් තියෙනවා. ගොඩක් කට්ටිය මේ ගැන දන්නේ නැහැ. ඇත්තටම කියනවා නම් මේ කැමරා එකේ බැටරිය charge කරලා තියෙන වෙලේට මේක මේ බැටරියේ pin set එක මෙතන උඩට හිටින්න තමයි මේක මේකට දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි ෂූට් කරලා ඉවර වෙද්දී මේ බැටරි එක බහලා නම් තියෙන්නේ. අපි මේක මාරු කරලා දාන්න ඕනේ. එතකොට මේක කේස් එක අතර ගත්ත ගමන් අපිට බලා ගන්න පුළුවන් මේ බැටරි එක ෆුල් බැටරියක්ද එහෙම නැත්නම් මේක බහපු බැටරියක්ද කියලා. රයිට්. මෙතන ප්ලාස්ටික් කවර් එකක් තියෙනවා. ඒක පැත්තකට දාමු. හරි. මෙතන තව තියෙනවා පවුච් එකක්. ලෙන්ස් එක දාන්න ආපු පවුච් එකක්. තව ප්ලාස්ටික් කවර් එකක් තියෙනවා. අපි ගමු. මෙතන ලෙන්ස් එක තියෙනවා. මෙතන තියෙනවා අපේ කැමරා එකේ බොඩි එක. වෙන මොකුත් නැහැ. මේක මේ කැමරා එකේ 13 මෙගාපික්සල් තියෙන්නේ. එතකොට මේකේ ලෙන්ස් එක ගත්තොත් සාමාන්‍ය අපි ගාව එදිනදා යූස් කරන EF ලෙන්ස් එක හෝ EF S ලෙන්ස් එකට නෙමෙයි මේ වලට තියෙන්නේ. මේ ලෙන්ස් එක වර්ගය RF ලෙන්ස් කියලා මේකට කියන්නේ. මේ ලෙන්ස් එක අනිත් කිසිම කැමරා එකකට පාවිච්චි කරන්න බෑ. කියන්නේ 5D Mark හෝ වගේ full frame කැමරා එකකට හෝ Canon 80D වගේ කැමරාස් වලට මේ lenses use කරන්න බෑ. මේ තියෙන අපේ කැමරා එකේ body එක මගේ Black Princess මේ මගේ අලුත්ම කැමරා එක. මම දැනට කැමරාස් දෙකයි පාවිච්චි කරලා තියෙන්නේ. පාවිච්චි කරලා තියෙන්නේ කියන්නේ මං ගාව සල්ලි වලට මම ගත්ත කැමරාස් දෙකයි තියෙන්නේ. මං Canon 70D එක තමයි මුලින්ම පාවිච්චි කරේ. ඊට පස්සේ අලුතෙන්ම ගත්ත කැමරා එක මම බොහොම ආසන්න කාලයක් තිස්සේ බලාගෙන හිටියා මේ මිරර්ලස් කැමරා එකක් එයි කියලා. මේ බොහොම නොවිසෙල්ලෙන් උන් දැන් ඇවිල්ලා තියෙනවා. මේක මාරු. අපි දැන් බලමු පොඩ්ඩක් මේකේ ලෙන්ස් එක හයි කරලා. ලෙන්ස් එක හයි කරනකොට මතක ඇතුව පුළුවන් තරම් මේක කට පල්ලහැට ඉන්න තියාගන්න. මොකද දුවිල් හැම යන්න තියෙන ප්‍රවණතාවය වැඩි හින්දා. මෙන්න මෙතන රෙඩ් ඩොට් එකක් තියෙනවා. ඒ රෙඩ් ඩොට් එකට මෙන්න මේ රෙඩ් ඩොට් එක තියලා ඉවරලා මේක වමට කරගන්න පුළුවන්. රයිට්. මෙතන අපිට බැටරි එක දාන්න පුළුවන්. මේ බැටරි එක නම් දැනට charging නැහැ. අපි බලමු මං ගාව වෙන බැටරියක් තියෙනවා LPE6 බැටරියක්. මේක නම් charge එක තියෙනවා. මේකට අපිට වෙන lens පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේකට mount එකක් දාන්න ඕනේ. මොකද මේකේ මේ mount එක මෙතන මේ lens එකේ කට පොඩ්ඩක් ලොකුයි. මේක මිලිමීටර් 54ක මේ lens mount එකක් තියෙන්නේ. මේකට SD කාඩ් තමයි යූස් කරන්න තියෙන්නේ. හැබැයි මම මේ කැමරා එක මෙච්චර හොඳ ක්වොලිටි එකක් කියලා මම දන්නේ නැහැ මේක මෙහෙම වුණේ කියලා. මේකට හැබැයි දාන්න පුළුවන් එක මෙමරි කාඩ් එකක් විතරයි. එතකොට මේකට අපි USB charging කරන්න පුළුවන්. ගොඩක් ඉන්නවා time lapse එහෙම photos ගන්න කට්ටිය.
ඉතින් ඒගොල්ලොන්ට ගොඩක් වෙලා කැමර එක එක දිගට ෂූට් කරද්දී කැමර එකේ බැටරි බහින හින්දා මේක ෂූට් කරන අතර වාරේ අපිට මෙතනින් කේබල් කරලා ඉවරලා පවර් බෑන්ක් එකක් මගින් මේක charge කරගන්න පුළුවන්. අපි on කරලා බලමු. on off switch එකක් මෙන්න මෙතන තියෙනවා. පුංචි wheel එකක් තියෙන්නේ. හරි smooth. මේකේ මුලින්ම දිනේ fix කරන්න යනවා. අපි බලමු දැන් මුලින්ම දිනේ මේකේ fix කරලා time එකක් දාන්න ඕනේ, location එකක් දාන්න ඕනේ. location එක දැන් මේ දිල්ලි කියලා. මේ කැමර එක බොහොම අතට මේ හරිම පහසු කැමර එකක්. බරිනුත් හරි අඩුයි. මොකද මේක mirrorless කැමරාවක් හින්දා. මේකේ මේ grip එක බොහොම අතට පහසු විදිහට දෙනවා. Canon හැම කැමර එකේ මේ වාසිය අපිට තියෙනවා. අතට ඇඟිලි වලට පහසු විදිහට මේකේ හැම දෙයක්ම කට් කරලා තියෙනවා. ඒ වගේම අලුත් බටන් එකක් තියෙනවා මෙතන. මේක touch එකක් මේක. අනිත් කිසිම කැමරාවක මේක නැහැ. මෙතන මොනෝක්‍රෝම ඩිස්ප්ලේ එකක් එනවා. ඊට පස්සේ මෙතන අපේ මෝඩ් සිලෙක්ටර් එක. DSLR කැමරාවල ගහලා තියෙනවා ඊතුරු ඔප්ෂන්ස් ටික මොනවද අපිට සිලෙක්ට් කරගන්න ඕනේ මෝඩ් එක කියලා. හැබැයි මේක නම් එහෙම නැහැ. මේ බටන් එක සිලෙක්ට් කරලා ඉවර වෙලා අපිට අවශ්‍ය මෝඩ් එක කොහොමද කියලා සිලෙක්ට් කරගන්න තියෙන්නේ. හරිම පහසුයි. ඒ වගේම තමයි මෙතන වීඩියෝ බටන් එකක් තියෙනවා. අපි ෆොටෝස් ගගා ඉන්න ගමන් අපිට එකපාරට වීඩියෝ කරන්න අවශ්‍යතාවයක් වුණොත් මේ බටන් එක ප්‍රෙස් කරන්න විතර තියෙන්නේ. ටක් ගාලා රෙකෝඩ් වෙනවා. DSLR කැමරාවල එහෙම නැහැ. අපි වීඩියෝ මෝඩ් එකට ගිහිල්ලා මොකක් හරි බටන් එක ප්‍රෙස් කරලා ඕනේ වීඩියෝ රෙකෝඩ් කරන්න. දැන් මේක නම් එහෙම අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මෙතන අපේ view finder එක ගත්තොත් DSLR කැමරාවල තියෙන optical view finder එකක්. මේක නම් දැන් electronic view finder එකක්. මෙතන පුංචි sensor එකක් තියෙනවා. හැලම් කරද්දී අපි මෙතන මේ display එක off වෙලා මෙතන view finder එක auto on වෙනවා. ඒක බොහොම හරි slim කැමරා එකක්. මොකද මේක එහෙම වෙන්න හේතුව අපේ මෙතන මැද තියෙන mirror box එක සහ prism එකේ set එක මේකෙන් අයින් වෙලා තියෙන හින්දා EFS සහ EF lens දෙකම මේකට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි නිකම්ම බෑ. මේකට adapter එකක් තියෙනවා. ඒ adapter එක පාවිච්චි කරන්න ඕනේ. තාම මට adapter එක නම් හම්බුන්නේ නැහැ. මම මේ කැමරා එක ගත්තේ කැමරා LG ආයතනයෙන්. විශේෂයෙන් මම මේ අවස්ථාවේ ස්තුතිවන්ත වෙනවා අනුෂ්ක ගුණසිංහට. මට විශේෂ තෝමලකට මේක ලබා දුන්නට. මේ ලෙන්ස් එක කිඩ් ලෙන්ස් එකක්. ඒ කියන්නේ 24 105 කියන කිඩ් ලෙන්ස් එක. ඒක මේ කැමරා එකට මෙන්න ලෙන්ස් එක. RF ලෙන්ස් දැනට වර්ග 4ක් ඇවිල්ලා තියෙනවා. ඒ හතර තමයි එකක් 24 105 f4 ලෙන්ස් එක, අනිත් එක 2870 f2 ලෙන්ස් එක, අනිත් එක 50mm ප්‍රයිම් ලෙන්ස් එකක් තියෙනවා 1.2 ලෙන්ස් එකක්. ඒක නම් මම හිතන්නේ ගොඩක් මිල අධික ලෙන්ස් එකක් වේවි. අනිත් එක තමයි 35mm මැක්‍රෝ ලෙන්ස් එකක් තියෙන එක 1.8 ලෙන්ස් එකක්. අපි මේකේ මවුන්ට් එක ගැන කතා කරන්න ගියොත් මවුන්ට් වර්ග තුනක් මේගොල්ලෝ රිලීස් කරලා තියෙනවා. ඒ මවුන්ට් තුන තමයි මවුන්ට් ඇඩැප්ටර් EF EOS R කියන එකක්. අනිත් එක තමයි control ring mount adapter EF EOS R කියන එකක්. අනිත් එක තමයි drop in filter mount එක. මේ තුනෙන් කර්තව්‍යයන් තුනක් වෙන්නේ. mount adapter EF EOS R කියන එක ගත්තොත් ඒකෙන් පුළුවන් EF S lens එකක් හෝ EF lens එකක් මේකට mount කරන්න. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ lens එක ගලවන කලින් අනිවාර්යෙන් කැමරා එක off කරන්න. ගලවලා ඒ ඇඩැප්ටර් රින් එක මෙතනට සවි කරලා ඉවරලා ඇඩැප්ටර් රින් එකට මේක හයි කරන්න තියෙන්නේ. කන්ට්‍රෝල් රින් මවුන්ට් ඇඩැප්ටර් එකේදී අපිට විශේෂයෙන් මේකට ඒ ඇඩැප්ටර් එකට වෙනම රින් එකක් එනවා. ඒ රින් එක අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් දේවල් කිහිපයක් තියෙනවා. එකක් තමයි aperture එක. අනිත් එක shutter speed එක, ISO, exposure compensation එක. ඉතින් මේ හතරම අපිට ඒ රින් එක මගින් වෙනස් කරන්න පුළුවන්. මේ lens එකේ rings තුනක් එනවා. මේක තමයි zoom ring එක. ඊට පස්සේ focus ring එක මෙතන එනවා. ඊට පස්සේ ආපහු තව ring එකක් මෙන්න මෙතනින් එනවා. අපිට මෙන්න මේ ring එකෙන් ඔය කියන කොටස් ටික මෙන්න මේ ring එක මගින් අපිට control කරන්න පුළුවන්. මම හිතන්නේ එහෙම lens එකක් අනිත් company වල තිබ්බ lens වල මම දැකලා නැහැ. මම හිතන්නේ Canon වලට විතරයි ඒක තියෙන්නේ. ඒකත් Canon වලට ආපු අලුත්ම features එකක්. හැබැයි ඉතින් මේ lenses පාවිච්චි කරද්දී පුංචි ගැටලුකාරී තත්ත්වයන් කිහිපයක් තියෙනවා. ඒ තමයි 2011න් පස්සේ ආපු lenses විතරයි මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි මිලිමීටර් 35යි 80 කියන lens එක power zoom කරන්න බෑ. power zoom option එක තියෙන lens එකක් නේද ඒක. සහ ඊළඟට EF-S lenses වලින් දාලා මේක shoot කරනවා නම් video shoot කරනවා නම් සමහරක් lenses වලින් අපිට shoot කරන්න දෙන්නේ නැහැ. ඒ සම්බන්ධව මොන lenses ද පාවිච්චි කරන්න පුළුවන් මොනවද පාවිච්චි කරන්න බැරි lenses කියලා මම පළවෙනි දාලා තියෙන link එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟ field එක තමයි drop in field එක. එතකොට මේ drop in field එකේදී අපිට පාවිච්චි කරන්න පුළුවන් filters. එතකොට සාමාන්‍ය අපි lens එක ඉස්සරහට තමයි filters පාවිච්චි කරන්නේ. ඉතින් හැබැයි මේ සමහරක් lenses වල මැදිනුත් පාවිච්චි කරන්න පුළුවන් lenses කිහිපයක් තියෙනවා. හැබැයි මේ drop in field එකේදී අපිට මෙතන මැදට සෙට් කරන්න පුළුවන් ඒ ෆීල්ඩ් එක. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් පොලරයිස්ඩ් ෆිල්ටර් සහ නියුට්‍රල් ඩෙන්සිටි එහෙම නැත්නම් ND ෆිල්ටර්ස් කියන එක. වෙරියබල් ෆිල්ටර්ස් පාවිච්චි කරන්න පුළුවන් බොහොම පහසුවෙන්. ඉතින් ඒ මවුන්ට් එක නම් ටිකක් මිලෙන් අධිකයි. මම හිතන විදිහට රුපියල් 70000ක් විතර වගේ මුදලක් එනවා ලංකාවේ මුදලින්. අපේ මේ ටර්මිනල් එක අවස්ථිය බැලුවාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන උඩින්ම තියෙනවා අපිට රිමෝට් එක පාවිච්චි කරන්න පුළුවන් තැනක්. ඊට පස්සේ මෙතන මයික් එක සහ හෙඩ්ෆෝන් එක යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන HDMI සහ අපේ data cable එක යූස් කරන්න පුළුවන් පොයින්ට් එකක් තියෙනවා. මේ කැමරාවකට හැබැයි පොප් ෆ්ලෑෂ් එකක් නම් එන්නේ නැහැ. මොකද මේක ගොඩක් ප්‍රොෆෙෂනල් කැමරාවක් නේද. දැන් ඔයගොල්ලෝ දන්නවා ඉතින් 5D Mark 3 5D Mark 4 වගේ කැමරාස් වලට නම්
එන්නේ නැහැ මේකෙත් ඒ වගේම තමයි මෙතන පවර් ෆ්ලෑෂ් එකක් එන්නේ නැහැ ඒ වෙනකොට අපිට මෙතන හොට් ෂෝ එකක් එනවා අපේ එක්ස්ටර්නල් ෆ්ලෑෂ් එකක් යූස් කරනවා නම් මේක දාගන්න මේකේ තව අලුත් ඔප්ෂන් එකක් තියෙනවා ඊයේ 24105 ලෙන්ස් එකේ ලොක් එකක් නැහැ මොකද අපි මෙහෙම පල්ලෙහාට අල්ලන් හිටියොත් මේක ලෙන්ස් එක නිකම්ම මෙහෙම පල්ලෙහාට බහිනවා හැබැයි මේකේ එහෙම දෙයක් වෙන්නේ නැහැ ඒකේ අලුතෙන්ම වෙලා තියෙනවා මෙතන ලොක් එකක් ඒ ලොක් එක දැම්මට පස්සේ මේක මුකුත් හොලවන්න කරන්න බෑ අපිට අවශ්‍ය ලොක් එක දාලා තියන්න පුළුවන් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා පෘථිවියට අලුතෙන්ම ආපු Canon සමාජිකයාගේ අලුත්ම features මොනවද කියලා ඔයගලන්ට අඳුනලා දෙන්න සාය වලින් වැඩ කරන්නේ කොහොමද කියලා මේ ඔයගලන්ට කියන්න ඇත්තටම කියනවා නම් මේකේ සෑහෙන පිස්සු හැදෙන වැඩ ගොඩක් තියෙනවා ගොඩක් හොඳ quality කැමරා එකක් ඒකම මම විශේෂයෙන් මේ කැමරා එක ගන්න හේතුව උනේ අපි තව සතියකින් විතර වගේ හම්බෙමු අපේ ඊළඟ වීඩියෝ එක එනකම් බලාගෙන ඉන්න අනිවාර්යෙන් මතක තියාගන්න අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න ඒ වගේම bell එකත් click කරලා තියන්න අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් එතකොට ඔයගලන්ට notification එකක් එයි අනිවාර්යෙන් ඔයගලන්ගේ අදහස් ටික comment එකක් විදිහට පල්ලෙහෙන් දාන්න ඒක අපිට අපේ වැරදි අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් ඒව හදාගන්න අපිට ලොකු පිටුවහලක් වෙනවා ඒකෙන් අනිවාර්යෙන් comment එකක් දාන්න අමතක කරන්න එපා යාළුවන්ට බලන්න share කරන්න එහෙනම් ගිහලා එන්න අපි pixel art photo academy